හැලෝ ගයිස්, කොහොමද? හැමදාම නාන අය ගමේ කුතු කාලා එපා වෙලාද? එහෙනම් මාත් එක්ක සුපිරියට සැරේටම සුපිරියක් ගෙදරදීම හදාගමු. හරි ගයිස්, දැන් අපි මුලින්ම කැරට් ටික අපි මුලින්ම එළවලු ටික කපාගමු. අපිට ඕන වෙනවා කැරට්, ලීස්, ලූණු, තක්කාලි, සුදු ලූණු, අමු මිරිස් සහ බී ලූණු. තව ඕන වෙනවා රම්පේ, ඉඟුරු, සුදු ලූණු සහ කරපිංචා. පරාට හදලා දෙන්න දෙයක් නෑ ඉතින් මං කඩෙන් ගෙනාවා. හැබැයි මේවා නානාගේ පරාට නෙවෙයි. පෙරමුල ස්පෙෂල් ඉනි නානාගේ කොත්තු හොයන් ආව කෙල්ල ගොඩ දෙන්න මට තොත්තු කැට ගැව්වා බීච් එකේ වෙල සංගමේ ආතල් අද බ්‍රෝ පිට මට පන්දමේ වැල්ලේ දැම්මේ ඔට්ටු ඔන්ඩු රෙන්ඩු මූන්ඩු ජාති භේද නෑ කෝවිලෙන් තිබ්බා මම පොට්ටු නුවර ෆීල්ස් මගේ මෙහෙ රස්තාව බීච් හිත නිදහස් මට මාර කොල්ලෝ පීස්. මචං පෙරමුල හොඳින් මව බස්සන්න. ගෙදර යන්න කලින් වෙරි ටික හින්දන්න. කොස්ත වැඩි කරලා ගන්නේ මුන්ව පදන්න. රැප්ට බයින උන්ව පොලිමට දක්කන්න. මරු වැල් බැඳලා මාන කරලා තුවක්කුව. එළියට ආව කොල්ලෝ අසේ මුඩුකුව. මේ රැප තමයි උඩ නගින තරප්පුව. අව්වේ කට කෑව ගෙවන කම සෙරප්පුව. උඹලා ලෙජන්ඩ් කරපු චරිත එතන පල් වෙලා. පැකේජ් වලට සින්දු ගහලා අවදන් වෙලා. බොට්ටුවේ ඉතාලි පැනලා යාළුවෝ ගල් වෙලා. ඇන්ට ළඟ උන්නා නම් අද වෙද්දි හඳත් අල්ලලා. කල් ඉකුත් නෑ තාම සැර බාල. ඔටෝ පයිලට් මෝඩ් එකේ දන්න නිසා පාර. ඕවර්ඩෝස් හිප් හොප් බලපන්න හර. ගාපු ගේම අනුව තමයි මේකේ ප්‍රතිචාර. පෙරමුල ස්පෙෂල් ඉනි නානාගේ කොත්තු හොයන් ආව කෙල්ල ගොඩ දෙන්න මට තොත්තු කැට ගැව්වා බීච් එකේ වෙල සංගමේ ආතල් අද බ්‍රෝ පිට මට පන්දමේ වැල්ලේ දැම්මේ ඔට්ටු ඔන්ඩු රෙන්ඩු මූන්ඩු ජාති භේද නෑ කෝවිලෙන් තිබ්බා මම පොට්ටු නුවර ෆීල්ස් මගේ මෙහෙ රස්තාව බීච් හිත නිදහස් මට මාර කොල්ලෝ පීස්. අඩුබඩු මොන වකින්ද බෑ සම සිහි විකල් ඒ හිරිගඩු වලි දැකොති ෂුවර් පරණකල් සුපිරිට දෙන්නම් ඕන් ටැප් කරිය මල්ලේ මාත් බැස්සන් එහෙනම් හන්දිය පෙරිය මුල්ලේ මෙහෙට බැහැපු නැති උන්ට තලන්න ඕන කස වලින් එළිය වගේම ඇතුලේ ට්‍රැෆික් නෑ මෙහෙ වස විස වලින් වෙල් පැට අඩි කෝඩ ගාල් බ්‍රැන්ඩි විස්කි ජොයි බයි ෆ්ලයි එකේ කලපුවේ පැද්ද ජෙට් ස්කි ඉස්සෝ වැඩ මත්ස්‍ය කඩ මස් කඩ දුෂ්කර නෑ 24 හවර්ස්ම බස් වැඩ බ්‍රවුන්ස් බීච් මහින සුපර් කැලි දැක්කද සැප කනේ කොල්ලෝ හිනා වෙන්නේ දාලා කොක් කඩ මෙපිට සුර ලෝකේ අත මිට සරු යහමින් පොර කුකුල් සැම්පල නමුත් අවංකයට දහමින් රැපේ සුදු බලේ මෙහෙ තමයි දැන් මේ තෝමේ උඹලාට මී ගමුව මට කියවෙන්නෙම ලිල් රෝමේ කියමි වගකීමෙන් කරුණක් හොයලා බලපන් බොරු නම් හිතලා මැරුවා නෙමෙයි ඉබේටම බඳ මැරුණා ඉතිහාසෙට එක්කු වගයි මා ගම්පුර වැසියේ ගෙන හැර පෑ වගයි අද මී ගමු වරුණා. පෙරමුල ස්පෙෂල් ඉනි නානාගේ කොත්තු හොයන් ආව කෙල්ල ගොඩ දෙන්න මට තොත්තු කැට ගැව්වා බීච් එකේ වෙල සංගමේ ආතල් අද බ්‍රෝ පිට මට පන්දමේ වැල්ලේ දැම්මේ ඔට්ටු ඔන්ඩු රෙන්ඩු මූන්ඩු ජාති භේද නෑ කෝවිලෙන් තිබ්බා මම පොට්ටු නුවර ෆීල්ස් මගේ මෙහෙ රස්තාව බීච් හිත නිදහස් මට මාර කොල්ලෝ පීස්. රැප කොතන එතන තිබ්බේ සැප වටු ආශ්‍රමය ගොතයෝ නෑ කැප පච්ච කොටලා දිස්නෙට දාලා කැප ඇස් ඇරලා තියෙන්නේ මුන් ගාලා ජැක හේටර්ස්ලා වැඩි වරෙන් කියන්න රහස වකුටු වෙලා ඉන්නවා දකින තමයි උන් ආසා තිරිසන් ගති හංගන් අපි බෝස තටු ගාන දවසට මදි මේ අහස හම්බ කරපු දේට වඩා නැති කරපු දේවල් වැඩි තනියම දුවලා සෙල්ලමේ මටත් දැන් හති ඉල්ලුවේ දෙකම දෙයයි සුරවමක් ළඟ වැඩි. හරි. එළවලු ටික කපාගත්තා, කොත්තු ටික කපාගත්තා. දැන් අපි යමු කොත්තු හදමු. දිනන දවසට අම්මා ළඟ උන්න නම් ඇති පණ ගියත් මහා පාරේ කඳ මී. හරි. මුලින්ම අපි ඔයිල් ටිකක් දාගන්න. ඔයිල් දාද්දි පොඩ්ඩක් දාගන්න නැත්නම් කොලෙස්ටරෝල් හැදෙයි. දවසට අම්මා ළඟ උන්න නම් ඇති පණ ගියත් මහා පාරේ කඳ මී ගමුවට හිතේ තිබ්බ ගෙදරයි ලෝකෙ වටේ රැඟුවට. ලූණු, කරපිංච, සේර, ඉඟුරු ඒ ටික මුලින් දාන්න. හති ඉල්ලුවේ දෙකම දෙයයි සුරවමක් ළඟ වැඩි දිනන දවසට අම්මා ළඟ උන්න නම් ඇති පණ ගියත් මහා පාරේ කඳ මී ගමුවට හිතේ තිබ්බ ගෙදරයි ලෝකෙ වටේ රැඟුවට රැවටෙන්න එපා සුර දුතේ අත වැනුවට මේ හුලඟ සැපයි මට ඇඟට රස්නේ දැනුණට. ස්පෙෂල් ඉනි නානාගේ කොත්තු හොයන් ආව කෙල්ල ගොඩ දෙන්න මට තොත්තු කැට ගැව්වා බීච් එකේ වෙල සංගමේ ආතල් අද බ්‍රෝ පිට මට පන්දමේ වැල්ලේ දැම්මේ ඔට්ටු ඔන්ඩු රෙන්ඩු මූන්ඩු ජාති භේද නෑ කෝවිලෙන් තිබ්බා මම පොට්ටු නුවර ෆීල්ස් මගේ මෙහෙ රස්තාව බීච් හිත නිදහස් මට මාර කොල්ලෝ පීස්.. කාපුවම හැඳි ගන්න යන්න එපා. එහෙම වුණොත් එහෙනම් බිත්තර නිකන් කුඩු වෙලා යනවා. ටික වෙලා ගිහිල්ලා හැඳි ගාවට ගමන් එතන ලොක් කෑලි යනවා තාම. අර කැරට් ටිකයි කක්කාලි ටිකයි අමු මිරිස් ටිකයි. කෑලි. ලුණු. ගම්මිරිස් ටිකුත් දාගත්තා කමක් නෑ, කවුරුත් බයින්නේ නෑ. මේක හදාගෙන ඉවරයි. දැන් අපිට තියෙන්නේ පරාට ටික මේකට ඇඩ් කරගන්න. Yeah. Periya මොල්ලට මුවර මචං. හැම පාරක්ම එක වගේ. Yeah. Chicken හොදි. මට මේක හැරෙන්නේ නෑ කියන්නකෝ. Yeah, Periyamulla special ඉනි නානාගේ කොත්තු. හොයන් ආව කෙල්ල ගොඩ දෙන්න මට තොත්තු. කැට ගැව්වා බීච් එකේ වෙල සංගමේ. ආදල අද බ්‍රෝ පිට මට පන්දමේ. වැල්ලේ දැම්මේ ඔට්ටු ඔන්ඩු රෙන්ඩු මූන්ඩු. ජාති භේද නෑ. මචං අනිවාර්යෙන් ලීසුයි ලූණුයි පොඩ්ඩක් අන්තිමට ඇඩ් කරන්න. මොකද ලීස් මුලින් දැම්මොත් එහෙම නිකන් මැලිවිලා පේන්නේ නැතුව යනවා. ඒක අන්තිමට දාන්නේ හොඳයි. කොල්ලෝ බී. මචං පෙරමුල්ල හන්දි මව බස්සන්න. ගෙදර යන්න කලින් වෙරි ටික හින්දන්න. කොස්ත වැඩි කරලා ගනි මුං පදන්න. රැප්ට බයින උන් පොලිමට දක්කන්න. මරු වැල් බැඳලා මාන කරලා තුවක්කුව. එළියට ආව කොල්ලෝ අසේ මුඩුකුව. මේ රැප තමයි උඩ නැගින තරප්පුව. අව්වේ කට කෑව ගෙවන කම සෙරප්පුව. උඹලා ලෙජන්ඩ් කරපු චරිත එතන පල් වෙලා. පැකේජ් වලට සින්දු ගහලා අවදැන් වෙලා. බොට්ටුවේ ඉතාලි පැනලා යාළුවෝ ගල් වෙලා. ඇන්ට ළඟ උන්නා නම් අද වෙද්දි හඳත් අල්ලලා. කල් ඉකුත් නෑ තාම සැර බාල. ඔටෝ පයිලට් මෝඩ් එකේ දන්න නිසා පාර. ඕවර්ඩෝස් හිප් හොප් බලපන්න හර. ගාපු ගේම අනුව. නානා කොත්තු කාලා උදේට අමාරු නම් මේ ඔය කොට්ටුවක් ගෙදරින් try කරලා බලන්න. ගිහින් එන්න. බොට්ටුවේ ඉතාලි ගේම අනුව තමයි මේකේ ප්‍රතිචාර. පෙරමුල්ල ස්පෙෂල් ඉනි නානාගේ කොත්තු. හොයන් ආව කෙල්ල ගොඩ දෙන්න මට තොත්තු. කැට ගැව්වා බීච් එකේ වෙල සංගමේ. ආදල අද බ්‍රෝ. ආදල අද.